සතුන්ට වතුර දීමේදී හොඳට රත් කරලා වතුර නැවත නිවලා ගන්න ඕනේ. නැත්නම් මොකද වතුර රත් නැතික එයාලට අවශ්‍ය විටමින් වර්ග හරි බෙහෙත් වර්ග හරි දාගම ඒකේ වෙන ගුණාත්මක භාවය නැති වෙනවා. ඒ නිසා තමයි මම මේ වතුර හොඳට උතුරවලා දැන් මේ නිවලා ගන්න. අද බැබ් දෙකේ දෙවෙනි දවස. දෙවෙනි දවසේ මං වීඩියෝ එකක් දාන්න. මං හොඳට ඉස්සරහට ලස්සනට වීඩියෝ ටිකක් දාන්නම්. මොකද මේක මේ අපි සාමාන්‍යයෙන් මේ බයිබැක් කරන එක හරි බොයිලර් සත්තු හදනකොට අපිට පුළුවන් විදිහට වියදම් කරගන්න, අපිට තියෙන විදිහට වියදම් කරගන්න, පහසු විදිහට කරගන්න මම ඔයාලට ක්‍රමය කියලා දෙන්න. මම මේ වෙනකොට බැබ් ප්‍රමාණයක් හැදුවා. මං සාමාන්‍යයෙන් අලාභයක් වුණේ නෑ. මං හොඳ ලාභයක් ගත්තා. මම ඉදිරියට ඔයාලට හොඳට මේ ව්‍යාපාරයෙන් ලාභ ගන්න විදිය මං ක්‍රමක්‍රමයෙන් කොටස් වශයෙන් මං ඔයාලට හොඳට කියලා දෙන්නම්. ඔයාලා බලන්න පොඩ්ඩක් මං දාන වීඩියෝස් වල මං හොඳට පැහැදිලිව ඒ ගැන ඔයාලට කියලා තියන්නම් ඕනේ.